මහත්තයා, තේ බලාගෙන අත පිච්චෙයි. කමක් නෑ. ඔය විදිහට මං දිහා බලන්න එපා. මට ලැජ්ජයි. තව දුරද? නෑ. ඈ? මේ එනවා. මේ පාඩුවේ පරිප්පුයි නියමයි නේ. ඈ? මට පැලෙන්න කෑ. ඒ ඈ? මේ මේ ඈ? ගිහිල්ලා ආනවා. මොකද්ද? අර කිචි ගමට යන දැන් පාර. කිචි ගම නෙමෙයි හීනාගම. අයියා ඈ? මං වැරද්දක්වත් කිව්වද බං? මන් දන්නේ නෑ. අයියා අනේ අයියා දන්නවද හිනාගම ගැන? අනේ හොඳම තැනට ඇවිල්ලා තියෙන්නේ. අප්පෝ ලැජ්ජ නැද්ද අනේ තේ ගෝලේ බොන්න? ඒක තමයි. මට ලැජ්ජ හිතුණම තමයි තේ වැඩිපුර බොන්නේ. මේ අනේ අයියේ මේ තරහා ගන්න එපා. අනේ අයියා දන්නව නම් හිනාගමට යන පාර අපි දෙන්නට කියන්න පුළුවන්ද? අතන පඩි පෙළ තියෙනව නේද? එතන පඩි පෙළ තියෙනවා. එතනින් වමට හැරෙන්න. හරි. හැර. හැරිලා දිගටම යන්න වැලිපාර දිගේ. දිගටම ගියා වැලිපාර දිගේ. හරි. අන්න කිව්වා. එතනින් දකුණට දානකොටම දානකොටම යනකොට යනකොට මොකද අපි වාහනයක නෙමෙයි යන්නේ. ආ. යනකොටම යනකොටම නාන ලිඳක් හම්බ වෙනවා. ආ යනකොටම නාන ලිඳ. නාන ලිඳෙන් පස්සේ කියන්න බෑ. ඇයි? ලැජ්ජයි. ඒක පාරකට පුදුම ලැජ්ජයි. හරි. අනේ ඔන්න නාන ලිඳ. නාන ලිඳෙන් පස්සේ මෙන්න මෙහි මෙහි. ඒ කියන්නේ ආ මහත්තයෝ ගෙදර ඔහේ විතර ඉන්න වෙන කවුරුත් නෑ. ඈ? ඈ? ආ ලේනා. ලේනා නෙමෙයි. ඕනා ඕනා ආ ඕනා. ඕනට එන්න කියනවා. එයා පාර දන්නේ නැතිනේ. මගේ නෝනේ. නැතුව අපේ නෝනේ. මගේ නෝනේ එන්නකෝ. අනේ ඔහොම කතා කරන්න එපා. මට ලැජ්ජයි. එන්න අනේ. අද මහත්තයා. මගේ නෝනා. මේ කවුද මේ දෙන්න? අපි දෙන්න මේ. මං දන්නේ නෑ. ඇයි යාළ මෙහෙට ඇවිල්ලා තියෙන්නේ? හිනාගමට යන්න පාර අහනවා. හිනාගමට යන පාර මිනි ලැජ්ජාවේ බෑ. ඒකනේ. මොන කිව්වද? අපෝ නෑ. මේ ඔය ලැජ්ජාව පැත්තකින් තියලා හිනාගමට යන පාර කියනවා දෙන්නත් එක්ක නැද්ද? අයියෝ. කවුද බං මේ? ගමේ මිනිස්සුන්ටත් ඇහෙන්නේ නැති. මේ ඒව වැඩක් නෑ. අපිට කියනවද නැද්ද? ඔව්. අනේ අයියේ කෑ ගහන්න එපා. ගමේ මිනිස්සුන්ට ඇහුනම ඒගොල්ලන්ට ලැජ්ජයිනේ. හරි හරි. කිව්වට ඉවරයි අපි කියන්න. ඔන්න ඔන්න ලිඳ. ලිඳෙන් පස්සේ ලිඳෙන් පස්සේ කියන්න බෑ අනේ. ඒ මේ ආ හරි පාර කියන්න ඕනේ නෑ. මේ ගම මොකද්ද කියලා කියනවා. ගම ලැජ්ජ ගම. අනේ අම්මනේ යන්න විතරක් ඉන්න බෑ. මේ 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 ඒක ඒ. කොහෙද? ඇයි? දැන් ඕක තියාගන්නවා. දැන් ආයෙ ඔතෙන්ට ගියාට පස්සේ ආයෙ ලැජ්ජාවෙන් දුවයි මීටර් 100ක් විතර. ඔහොම ඉන්නවා. මේ ඔව්. මේක හරියන්නේ නෑ. හරියන්නේ. මේ අපි මේ දකුණු කකුලද වම් කකුලද බං ඉස්සරහට තිබ්බේ? මතක නෑ. ඒකනේ. ඒ වමද තිබ්බේ. මම දකුණු. වමයි දකුණයි දෙකම එකට මේ ඒ වැඩක් නෑ. අපි ඔහොම ඇවිදගෙන යමු. ගිහිල්ලා මේ ඒ ඒක හරියන්නේ නෑ. නෑ හරියනවා. නෑ එතනින් යන්න එපා. ඉස්කෝලේ ළමයි ටිකක් ඉන්නේ. මං කියන්නම් අපි මේ හිනාගමට යනවා මැණිකක් ගන්න පාර කියන්නේ කියලා. හොඳට තියෙයි මේ ඉන්න මේ එනවා මේ පැත්තෙන් යන්න. මේ ඔය කිය කමක් නෑ කමක් නෑ මේ එනවා.